හායි යාළුවනේ. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SW Cube Master එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම SW සත්මික නවෝද. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ beginner Cfop method එකේ අන්තිම step එක උන to loop PLL එක ගැන. මේක මම මුලින්ම කොටස් දෙකකට බෙදනවා. ඒකෙදි පළවෙනි කොටසෙන් අපි කරන්නේ මේ corners හරියට solve කරන එක මේ last layer එකේ. ඊට පස්සේ අනිත් කොටසෙන් කරන්නේ ඒ edges හරියට solve කරන එක. අපි වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මාව තාම subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා subscribe කරන්නත්. ඒ වගේම ඕගොල්ලෝ මේ Cfop method එකෙන් මම දාපු වීඩියෝ සීරීස් එකේ බලන මේ වීඩියෝ එක පළවෙනි වීඩියෝ එක න කලින් දාපු වීඩියෝස් දෙකක් බලනවා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. හරි. අපි ඉස්සරහට යන්න කලින් moves කියන්නේ මොනවද කියලා දැනගෙන ඉන්න ඕන. move එකක් කියන්නේ අපි දැන් r move කිව්වේ මේ වගේනේ. l move කියන්නේ මේ left side එකේ වල. M කියන්නේ middle slice එකේ. ඒ කියන්නේ මේ moves මෙහෙම කරන moves වලට තමයි M moves කියන්නේ. ඒකෙදිත් M move එකක් කියන්නේ මේ වගේ මේ මැද තියෙන layer එක මේ වගේ එකක් පහළට දාන එක. මේක තමයි M move එකක් කියන්නේ. එතකොටම මේ M crime කියන්නේ ඒකේ උඩට මෙහෙම M move එකම මෙහෙම උඩට දාන එක. M2 කියලා කිව්වොත් එහෙම මෙහෙම එකපාර දෙකක් මේ විදිහට අපිට කර හැකියි. ඒ වගේ තමයි M moves කරගන්නේ. හරි. corners permutation කියන step එකේදී අපි ඒක කරන්නේ මෙන්න මේ corners මේ හරියට ඒ තැනට ගන්න එකනේ. ඒකෙදි එන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. ඒ කියන්නේ එක අවස්ථාවක් තමයි මේ headlights එක පැත්තකවත් නැහැ. ඒ කියන්නේ එක පැත්තක headlights නැතුව එන්නත් පුළුවන්. නැත්තම් මේ වගේ මේ headlights මේ තියෙන්නත් පුළුවන් එක පැත්තක හරි. එහෙමත් නැත්තම් හැම පැත්තෙම headlights තියෙන විදිහට මේ එන්නත් පුළුවන්. එතකොට මේ step එක skip වෙනවා. දැන් අපි බලමු එක පැත්තකවත් headlights නැතුව තියෙද්දි මොකද්ද කරන්න කියලා. අපි මේ වගේ වෙලාවට දාන්නේ Perm කියන සූත්‍රේ. ඒ සූත්‍රය තමයි F R U crime R crime U crime R U R crime F crime R U R crime U crime R crime F R F crime. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ corners හරියට ඒ තැනට ඇවිල්ලා මෙහෙම අපි කරපුවාම මේ corners හරියට තැනට ඇවිල්ලා සෙට් වෙලා තියෙනවා. ඒ වගේම දැන් මේ වගේත් වෙන්න පුළුවන්. මේකෙත් මේ එක හෙඩ්ලයිට් එකක්වත් නැහැ. මේ වගේ ආවම මේ අර කලින් සූත්‍රෙම තමයි දාන්නේ. ඒ කියන්නේ F R U crime R crime U crime R U R crime F crime R U R crime U crime R crime F R F crime. එතකොටත් ඒ corners හරියට ඒ විදිහට සෙට් වෙනවා. හරි. අපි දැන් බලමු මේ headlights ආපුවම මොකද කරන්න කියලා. ඒ headlights ඇවිල්ලා තියෙන පැත්ත මුලින්ම අපි මේ වගේ වම් පැත්තට තියාගන්නවා. ඒ කියන්නේ මෙහෙම මූණට මූණලා තියාගත්තොත් අපි headlights දෙක තියෙන පැත්ත මෙහෙම වම් පැත්තේ තියෙන විදිහට තමයි මේ සූත්‍රය දාන්න ඕන. මේ සූත්‍රයට කියන්නේ Perm කියලා. මේ සූත්‍ර තමයි R U R crime U crime R crime F R2 U crime R crime U crime R U R crime F crime. එතකොට මේ headlights මේ විදිහට සම්පූර්ණයෙන් සෙට් වෙනවා. මේ වගේ. අපි ඒකම ආයෙ බලමු. දැන් මේකෙදි මේ තියෙන headlights
ඒක අපි මුලින්ම මේ වගේ වම් පැත්තට තියාගෙන මේ පාට මූණට මූණලා තියාගෙන ආයේ සූත්‍ර දාන්න ඕන. එතකොට R U R crime U crime R crime F R2 U crime R crime U crime R U R crime F crime. එතකොට ආය අර කලින් විදිහටම හෙඩ්ලයිට්ස් මේ හැදෙනවා මේ විදිහට. කෝනස් සම්පූර්ණයෙන්ම මේ සොල්ලලා තියෙනවා. හරි. මේ ටූලුක් PLL කියන එක ඊළඟ ස්ටෙප් එක තමයි මේ ඒජස් හරියට මේ සොල්ව් කරන එක. ඒකෙදිත් අපිට එන්න පුළුවන් අවස්ථා මේ හතරක් තියෙනවා. ඒ තමයි මේ හතර. එහෙම නැත්නම් තව විදිහකට එන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණයෙන් සොල්වලත්. එතකොට මේ ස්ටෙප් එක ස්කිප් වෙනවා. දැන් එතකොට මේ අපි බලමු මේ එක එක විදිහට ආපුවම කොහොමද කරන්නේ කියලා. දැන් අපි පළවෙනියට මේක ගත්තොත් එහෙම මේකෙදි මේ එජස් තියෙන්නේ මේ පාට ගත්තොත් එහෙම මේ එජ් එක තියෙන්නේ මේකට මේ සෙන්ටර් පීස් එකේ විරුද්ධ පාට. විරුද්ධ පැත්තේ තියෙන පාට තමයි මේ තැඹිලි පාට. ඒ වගේ මේ හැම සයිඩ් එකේ මේ වගේ තියෙන්නේ. එතකොට මේ විදිහට ආපුවාම මේ වගේ එකකට අපි දාන්නේ Perm කියන මේ සූත්‍රේ. ඒ සූත්‍රය තමයි අපි ඒක දාද්දි මේ කැමති පැත්තකින් අපිට දැම්ම හැකි මේ විදිහට කියුබ් එක තියාගෙන ඕගොල්ලෝට කැමති පැත්තකින් මේ සූත්‍රය දාන්න පුළුවන්. ඒ සූත්‍රය තමයි M2 U crime M2 U2 M2 U crime M2. හරි. මේ විදිහට ආවම මේකට කියන්නේ මේ ඒ කියන්නේ මේකේ තියෙන්නේ මේ එක ළඟ තියෙන ඒ කියන්නේ මේ එජස් දෙක මාරු වෙන්න ඕන. මේ පාට දෙකෙත් මේ එජස් දෙක මාරු වෙන්න ඕන. මේ වගේ වුණාම කියන්නේ මේ වගේ වෙලා තියෙද්දි අපි මේ සූත්‍රයට කියන්නේ Perm කියලා. එතකොට මේකෙදි මේ අපි දාන්නේ කියන්නේ අපි මේ සූත්‍ර දාන්න කලින් අපි මේ වගේ මේ ඒ කියන්නේ මේ එක ළඟ තියෙන මේ පැති දෙකකින් මේ වගේ තියාගන්නවා. මෙහෙම තියාගෙන මේ සූත්‍ර දාන්නේ නැහැ. මේ වගේම තියාගන්න ඕනේ. ඒ කියන්නේ මේ පැත්ත මූණට මූණලා තියාගෙන තමයි දාන්නේ. මේ වගේ දාන්නේ නැහැ මේකේ. එතකොට මේ පාට දෙක වෙනස්නේ මේ කලර්ස් වෙනස් වෙනවානේ. එතකොට මේ වගේ තියාගෙන අපි M crime U crime M2 U crime M2 U crime M crime U2 M2 U. ඒ වගේ එන්නේ සූත්‍ර දාපුවම මේ කියුබ් එක සොල්ව් වෙනවා. හරි. එතකොට මේ වගේ ආවොත් එහෙම දැන් මේකේ එක පැත්තක් සම්පූර්ණයෙන්ම සොල්වලා මේ පැත්තේ තුනේ හෙඩ්ලයිට්ස් තියෙනවා. මේකෙදිත් මේ පාට බැලුවොත් එහෙනම් මේකේ මේ විරුද්ධ පාට තමයි මෙතන තියෙන්නේ මේ එජ් එක. ඒක යන්න ඕන මෙතනට. මේ පැත්තේ තියෙන එජ් එක එන්න ඕන මෙතනට. මේ එජ් එක මෙතනට යන්න ඕන. මේ වගේ මේ වෙලාවකදී අපි කියන්නේ මේ දාන සූත්‍රයට නම කියන්නේ UB Perm කියලා. එතකොට මේ සූත්‍ර දාද්දි මේ සම්පූර්ණයෙන්ම හැදලා තියෙන පැත්ත පිටිපස්සට තියාගෙන මේ පැත්ත අපි මූණට මූණලා තියාගෙන මේ තමයි දාන්නේ. එතකොට මේ සූත්‍ර තමයි R2 U R U R crime U crime R crime U crime R crime U R crime. හරි. මේ තියෙන්නේ මේකෙම මේ ප්‍රතිවිරුද්ධ දෙක. මේකට කියන්නේ UA Perm කියලා. මේකෙදිත් අර මේ විදිහට සම්පූර්ණයෙන් සොල්ුණ සයිඩ් එකක් තියෙනවා. ඒ වගේම මේ සයිඩ් එකේ බැලුවොත් එහෙනම් මේකේ තියෙන්නේ මෙතන මේ පැත්තේ තමයි තියෙන්නේ මේ ඔපොසිට් මේ එජ් එක. ඒක එන්න ඕන මෙතනට. මෙතන තියෙන එජ් එක එන්න ඕන මෙතනට. ඒ වගේම මෙතන තියෙන එක ආයේ මෙතනට එන්න ඕන. මේ වගේ වෙලාවට අපි කරන්නේ අර විදිහට මේක පිටිපස්සට තියාගෙන මේක මූණට මූණලා තියාගෙන R
U crime R U R U R U crime R crime U crime R2. හරි යාළුවනේ. මම එහෙනම් හිතනවා ඔයගොල්ලන්ට මේ 2 look PLL කියන කොටස අවුලක් වෙන එකක් නැහැ කියලා. ඒ වගේම Cfop method එකක් දැන් ඔයගොල්ලන්ට පුළුවන් ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ method එක use කරද්දී ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම තප්පර 40ට අඩුවෙන් මේ cube එක solve කරන්න පුළුවන් වෙනවා. හැබැයි ඔයගොල්ලෝ මේ cube එක හොඳට practice කරන්නත් ඕන. එතකොට තමයි ඔයගොල්ලෝ තව තව ගොඩක් fast වෙන්නේ. මේ වීඩියෝ එක ගැන අදහස් ඒ වගේම ඔයගොල්ලෝගේ ප්‍රශ්න පහලින් කමෙන්ට් කරන්නත් ඒ වගේම මේ වීඩියෝ එක ලයික් කරන්නත් ඒ වගේම මම subscribe කරලා මේ ගැන අනිත් අයට දැනගන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.